Hello guys. මම කිව්වා, මම ගත්ත ට්‍රේඩ් එකක් තියෙනවා ඩොලර් 50න්. ඒක මම වීඩියෝ එකක් දැම්ම ඉස්සලා ඩොලර් 18000 විතර තියෙද්දි මං කිව්වා ඒක අනිවාර්යයෙන්ම ඩොලර් 20000 යනවා කියලා. ඉතින් ඔයාම බලන්න ඩොලර් 50 ඩොලර් 20000ට යනවා කියන්නේ කොච්චර ලොකු ගේන් එකක් අපි මේ සිග්නල් එකෙන් විතරක් අරන් තියෙනවද කියලා. ඉතින් ආසන්න වශයෙන් මෙතන ලක්ෂ 60ක මුදලක් තියෙනවා. ඉතින් රුපියල් 15000ක් වගේ මුදලකින් ලක්ෂ 60ක් හොයනවා කියන්නේ ඉතින් ඒක මාරම එකක්. ඉතින් මේ ට්‍රේඩ් එක අපි අපේ ක්‍රූ එක කැච් කරගන්න සෑහෙන්න ගේමක් ගැහුවා. ඉවසීමෙන් වැඩ කරලා තමයි මේ තැනට ආවේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ හොඳ එන්ට්‍රි පොයින්ට්ස් අපෙන් ගන්න පුළුවන් අපිත් එක්ක ජොයින් වෙන්න. එහෙම නැත්නම් ඔයාට මේක තනියෙන් කරගෙන යන්න ඕන නම් ඩිරෙව් වේවා පොකට් ඔප්ෂන් ඒවා මේ දෙක තමයි අපි මේන්ලි කරන්නේ අපේ ක්‍රූ එක. ඔයගොල්ලන්ට මේ දෙක ගැන ඉගෙන ගන්න ඕන නම් අනිවාර්යෙන්ම මට මැසේජ් එකක් දාන්න. මොකද මේ ට්‍රේඩින් කියන එක හරියට ඉගෙනගෙන කරොත් හැමෝම ගොඩ. හැබැයි හරියට ඉගෙන ගන්නේ නැතුව ආවට ගියාට කරොත් ඔයාගේ අතේ තියෙන සල්ලි ටික සේරම ලොස් වෙලා යනවා. ඉතින් ඔයාට ඕන නම් සිග්නල් එකක් අපෙන් ගන්න, අපිව අමතන්න, අපිට කතා කරන්න. එහෙම නැත්නම් ඔයාට ඕන නම් මේක මුලින් ඉඳලා ඉගෙන ගන්න ඒත් අපිට කතා කරන්න. මොකද සිග්නල්ස් වලට වැඩිය ඔයා විශ්වාස කරලා ට්‍රේඩ් කරොත් ඔයාට කවුරුත් මත යැපෙන්න ඕනේ නෑ. ඔයාට තනියෙන් චාට් එක ඇනලයිස් කරලා ඔයාට තනියෙන් ඩිසිෂන් අරගෙන ඔයාට තනියෙන් එන්ට්‍රි පොයින්ට් එකක් හොඳ එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන් ඔයා මේක හොඳට ඉගෙනගෙන තිබ්බොත්. ඉතින් කොහොම වෙතත් අද දවසේ මම මේක ක්ලෝස් කරොත් මගේ ලාභය ඩොලර් 19,950යි. සෝරි, 19,000, 20000ක් විතර එනවා. මොකද ආසන්න වශයෙන්, ඔව්, 20050ක ගේන් එකක් තියෙනවා. ඉතින් try කරලා බලන්න කැමති අයට එන්න පුළුවන්. කිසි බාධාවක් නෑ. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා. බලමු මේක තව හෝල්ඩ් කරගන්න පුළුවන්ද? තව ටිකක් ඇනලයිස් කරලා අපි මේක 25000ට වගේ ලෙවල් එකකට යවා ගන්න පුළුවන්ද කියලා අපි බලමු. ඒකත් ඇනලයිස් මත තමයි තීරණය වෙන්නේ. අපි බලමු දැනට මේක මෙහෙම අපි හෝල්ඩ් කරලා තියාගන්නවා. එහෙනම් හැමෝටම ජය වේවා.